අපි කාලයක් තිස්සේ ලංකාවේ බාල ඖෂධ ගැන කතා කරනකොට සෞඛ්‍ය අමාත්‍යාංශය ඉතා දැඩිව කිව්වා බාල ඖෂධ කියලා જાතියක් නැහැ කියලා. ඊට පස්සේ අපි කිව්වා ඒකට හොර ඖෂධ කියලා. බොහෝ අය කිව්වේ මේවා අපි නිකන් කියන කතා, එහෙම ඖෂධ වල ප්‍රශ්නයක් නැහැ කියලා. ඊට පස්සේ ආසාත්මිකතාවය තමයි ඖෂධ වල ප්‍රශ්නේ කියලා වෙන් කරගෙන ආසාත්මිකතාවය පිළිබඳව විශේෂඥ කමිටුවක් පත් කරා. ඒකේ වාර්තාවේ පිටු 4 5ක් එළියට ආවා. සම්පූර්ණ වාර්තාව තවම ඉදිරියව වෙලා නැහැ. ඒකට ඒ වාර්තාවේ නිර්දේශ දිහා දැක්කහම අපිට පේනවා වාර්තාව හදන්න අධ්‍යයනය කරපු දේවල් වලට එහා නිර්දේශ ටිකක් තියෙනවා. ඒ නිර්දේශ සම්බන්ධයෙන් මොනවද කරපු අධ්‍යයනය කියලා අපිට වාර්තාවෙත් නැහැ. නමුත් ඒ නිර්දේශ දිහා බැලුවාම සෞඛ්‍ය සේවාවේ වෘත්තීමේ භාවිතාවන් පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. එන්නත් ලබා දෙන අයගේ සිට එන්නත් ගෙන්වීම, එන්නත් සම්බන්ධයෙන් ප්‍රසම්පාදනය කරන එක, එන්නත් සඳහා තාක්ෂණික ඇලීම් කරන එක පිළිබඳව තියෙන දැනුමේ ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඒ වාර්තාවේ ඒ විදිහටම ඒ වාර්තාවේ ඒ විදිහටම තිබුණාට වාර්තාවේ අධ්‍යයනය මොකද්ද කියන කාරණාව අපිට තහවුරු වෙලා නැහැ. කොහොම වුණත් දැන් මේ කාරණාව එළිදරව් කරගෙන යනකොට ලංකාවේ බාල ඖෂධ තියෙනවා කියන එකත් ලංකාවේ හොර ඖෂධ තියෙනවා කියන එකත් අද වෙනකොට අධිකරණය තුල තහවුරු වෙලා තියෙනවා. අපේ රටේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ තියෙන තොරතුරුත් එක්ක තහවුරු වෙලා තියෙනවා. අපේ රටේ අපේ මිනිස්සුන්ට එන්නත් ගෙනාවු ඖෂධ සපයපු සමාගම් වල තියෙන තොරතුරුත් එක්ක තහවුරු වෙලා තියෙනවා. ඒ වගේම කිසිම සම්බන්ධයක් නැති දේවල්, වතුර, සීලයින් සහ අපි නොදන්නා දේවල් ඖෂධ කියලා අපේ රටේ මිනිස්සුන්ගේ ශරීරයට ඇතුල් කරලා තියෙනවා කියලා තහවුරු වෙලා තියෙනවා. දැන් ඒ අතර සෞඛ්‍ය අමාත්‍යාංශය වෙනස් වෙනවා, සෞඛ්‍ය අමාත්‍යවරයා වෙනස් වෙනවා, සෞඛ්‍ය ලේකම්වරයා වෙනස් වෙනවා, ඖෂධ නියාමන අධිකාරියේ සභාපතිවරයා වෙනස් වෙනවා. හැබැයි ලංකාවේ ඖෂධ සම්බන්ධයෙන් සහ මේ වටපිටාවේ තියෙන ගැටලුව සම්බන්ධයෙන් මහා පරිමාණ වෙනසක් වුණා කියලා අපිට කිසිසේත්ම පෙළෙන්නට හෝ එහෙම විශ්වාස කරන්නට පුළුවන් දේවල් වෙලා නැහැ. මොකද අපි දිගින් දිගටම කිව්වේ ලංකාවට බාල ඖෂධ ගේන්නේ, හොර ඖෂධ ගේන්නේ. එකක් ඖෂධ නියාමන අධිකාරියේ ක්‍රමවේදයේ තියෙන ප්‍රශ්නයක් නිසා, අනිත් එක මේ තාක්ෂණික ක්‍රමවේදයේ හරහා කොමිස් වලට ලාභ වලට විවිධ වරදාන වලට මේ සිස්ටම් එක වෙනස් කරන්න පුළුවන් කියලා තහවුරු වෙලා තියෙන මේ සිස්ටම් එක නිසා. එතකොට මේ සිස්ටම් එක වෙනස් කරගෙන මේ සිස්ටම් එකේ තියෙන හිල් වලින් රිංගගෙන ඒ වගේ කිසිම සම්බන්ධයක් නැති දෙයක් ඖෂධයක් කියලා රෝගීන්ට ඇතුළත් කිරීම දක්වා සමාගමකට පුළුවන් වෙලා තියෙනවා කියන එක තහවුරු වුණාට පස්සේ අපේ ක්‍රමය වෙනස් වෙලා නැහැ. ක්‍රමයේ සේම තියෙනවා. ඒ ක්‍රමයේ තියෙන අඩුපාඩු කාම නිවැරදි කරන්න කවුරුත් අවධානය යොමු කරලා නැහැ. එහෙම තියෙද්දි අපිට ඊයේ දවසේදී වාර්තා වෙනවා කොළඹ ජාතික රෝහලට ඇතුළත් වෙච්ච පුද්ගලයෙක්ගේ ප්‍රතිකාරය සඳහා ප්‍රතිජීවක ඖෂධයක එන්නතක් ලබා දුන්නා. ඒ එන්නත ලබා දුන්නට පස්සේ රෝගියා පැමිණිලි කළා දෙනවා තමන්ගේ අත පණ නැති වේගන වෙනවා කියලා. ඊළඟට ඇති වෙච්ච සංකීර්ණ සංකූලතාවත් එක්ක හුස්ම ගැනීමේ අපහසුතාවය වගේවා වාර්තා වෙනකොට ඌව දැඩි සත්කාරයකට ඇතුළත් කළා දෙනවා. එතකොට ඌ දැඩි සත්කාරයක මේ වෙලාවේ පසු වෙනවා. එතකොට ඔහුට මේ ක්‍රියාවලිය සිද්ධ වෙලා තියෙන්නේ අර ප්‍රතිජීවකයකට ලබා දීම දීමෙන් අනතුරුව. එතකොට ඒක ඒ රෝගියා අපේක්ෂිත ප්‍රතිඵලයක් නෙවෙයි. ඒ අපේක්ෂිත නොවන ප්‍රතිඵලය ඖෂධයත් එක්ක හටගත්තට පස්සේ තමයි ඔහුට තමන්ගේ රෝගයේ පැත්තකින් දිවියේදී දැඩි සත්කාරගත වෙන්නට සිද්ධ වෙලා තියෙන්නේ. මේ ඖෂධයේ ප්‍රතිජීවක ඖෂධයක් සෙස්ට්‍රියක්සෝන් කියන ඖෂධය තමයි වෛද්‍ය නිර්දේශ මත ඔහුට දීලා තියෙන්නේ. දැන් ඔහු දැඩි සත්කාරගතව ඉතාම තීරණාත්මක තැනකින් ඉන්නවා කියලා තමයි වාර්තා වෙන්නේ. එතකොට අපිට දැන් මේ සිදුවීම සාමාන්‍ය සිදුවීමක් විදියට බැහැර කරන්න කියලා බොහෝ තැන්වලින් බලපෑම් තියෙනවා. බොහෝ අය මේක අමතක කරන්න කියන පණිවිඩය තමයි අපිට කියමින් ඉන්නේ.
හැබැයි අපිට පේනවා එහෙම අමතක කරන්න බෑ. මේ සෙස්ට්‍රියක්සෝන් ඖෂධය නිසාම තමයි මහනුවර ජාතික රෝහලේ අර විශාල විවාදයකට පත් වෙච්ච අර දෝෂාභියෝගයේ වෙලාවේ විශාල වශයෙන් සාකච්ඡා කරපු තරුණ කාන්තාව මියගිය. මේ නිෂ්පාදනයේමද කියලා අපි දන්නේ නැහැ. මේ සමාගමමද කියලා අපි දන්නේ නැහැ. නමුත් මේ ඖෂධයයි සෙස්ට්‍රියක්සෝන් කියන ඖෂධයයි ප්‍රතිජීවක ඖෂධයයි. එතකොට ඒ වෙලාවේදී අපි ඖෂධයේ වැරදක් තියනවාද කියන එක හොයන්න විශාල උනන්දුවක් දැක්ුවා. ඒ වගේම ඒවා සම්බන්ධයෙන් කමිටු දාලා ඒ කමිටු අධ්‍යයනය කරලා ඒ කමිටුල වාර්තා භාගයට එළියට දාලා අපි විශාල වෑයමක් ගත්තා. මේවා පිළිබඳව ජාත්‍යන්තර රසායනාගාර WHO එක පිළිගත් රසායනාගාරවල පරීක්ෂණ කරන්න කිව්වා. පරීක්ෂණ කරා කිව්වා පරීක්ෂණවල වාර්තා නම් අපි දන්නේ නැහැ. ඒ වාර්තායි මේ අද වෙන එකයි අතර සම්බන්ධයක් තියෙනවද නැද්ද කියලා හොයන්නේ නැතුව අපි මේක බැහැර කරන්නේ ඇයි කියන ප්‍රශ්නයක් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ආවා. ඒ නිසා ඉතාලි පැහැදිලිව අපි ඉල්ලීමක් කරනවා ලංකාවට බාල ඖෂධ හෝ හොර ඖෂධ ගෙන්නන මේ ක්‍රමවේදයේ තවම කිසිම වෙනසක් වෙලා නැහැ. ඒ ක්‍රමවේදය පාලනය කිරීම සඳහා පුද්ගලයෝ කීප දෙනෙක් වෙන්වෙන් වශයෙන් පත් වෙලා තියෙනවා. ඒ ක්‍රමවේදය එසේම තිබියදී හිටපු අය විතරක් කීප දෙනෙක් එළියට ගිහිල්ලා තියෙනවා. මේ සමස්ත ක්‍රියාවලිය ඇතුලේ මේ ගිය අය ප්‍රමාණය ගත්තාම 0.1ක වගේ කුඩා ප්‍රමාණයක්. මොකද මේ ප්‍රසම්පාදන ක්‍රියාවලිය අවුලක් තියෙනවනේ. ඒකට 100 දෙනෙක් විතර සහභාගි වෙනවා. ඒ 100න් ලේකම්තුමයි අමතිතුමයි ඊළඟට NMRA-ගේ සභාපතිතුමයි එහා මෙහා උනායි කියලා මේක විශාල වෙනසක් වෙනවා කියලා හිතන්න තරම් අපි මන්දබුද්ධි නැහැ. ඒ නිසා කවුරු හරි අපිට කියනවා නම් දැන් ජාතික රෝහලේ සිදුවීම ඉතාම සාමාන්‍ය සිදුවීමක්. මේ වගේ ඉන්නතක් දුන්නාම 100ට මෙච්චරක් මැරෙන්න වෙනවා. ඒ මැරෙන ප්‍රමාණය සමහර ප්‍රමාණය දැඩිසත්කාරගත වෙනවා. මේ දැඩිසත්කාරගත කරලා තියෙන්නේ අන්න එහෙම කෙනෙක්. ඒ නිසා මේක ගණන් ගන්න එපා මිත්‍රවරුනි කියලා අපිට කවුරු හරි කියනවා නම් අපි ඒක එහෙම පිළිගන්න ලෑස්ති නැහැ. ඊටත් වඩා අර කලින් සෙස්ට්‍රියක්සෝන් එක ඇති වුණාම ඒක ඖෂධයේ වැරදක්, ඒක බාහිර ඖෂධයක්, ඒක හදිසි මිලදී ගැනීම කටතේ ගෙනාවු එකක්, ඒකේ ක්වොලිටි එක ෆේල්, ඒක සමාජගත හරි නැහැ, ඒක රට හරි නැහැ කියපු අයම කියනවා නම් දැන් මේක එච්චර ගණන් ගන්න එපා කියලා අපිට එහෙම පිළිගන්න බෑ. එනිසා අපි සෞඛ්‍ය ලේකම්වරයාට කියනවා ඔන්න අලුත්ම වැඩේ ඔබගේ ක්‍රියා ඔබ කොහොමද කියලා පෙන්නන්න අපි සෞඛ්‍ය අමතිවරයාට කියනවා ඔන්න අලුත්ම එක ඔබ විනිවිද පෙනෙන සුදුභාවයෙන් වැඩ කරනවද නැද්ද කියලා පෙන්නන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. කරුණාකරලා මේ ජාතික රෝහලේ අනපේක්ෂිත ලෙස ප්‍රතිජීවක එන්නතක් නිසා දැඩිසත්කාරකයකට යන්න වෙච්ච රෝගියා පිළිබඳව නිවැරදි අධ්‍යයනයක් කරලා තාක්ෂණික අධ්‍යයනයක් කරලා ඒ ඖෂධය මොකද්ද, ඒ ඖෂධයේ සිද්ධ වෙලා තියෙන වැරද්ද මොකද්ද, ඒ ප්‍රතිකාරය මොකද්ද, ප්‍රතිකාරයේ සිද්ධ වෙලා තියෙන වැරද්ද මොකද්ද, ඒක ගෙන්වීමේ ක්‍රමය මොකද්ද, ගෙන්නලා තියෙන ක්‍රමය මොකද්ද, ඒකෙදි වෙලා තියෙන වැරද්ද මොකද්ද කියන කාරණාව හරියටම අධ්‍යයනය කළා මේ රටට කියන්න. එහෙම වුණොත් අපි විශ්වාස කරනවා මේ ක්‍රමය වෙනස් කරගන්න ගොඩක් තොරතුරු හම්බුයි සහ මේ ඖෂධය නිසා තවම රෝගී මිය ගිහිල්ලා නැහැ. ඒ தත්ත්වය බේරගන්න අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන් වෙයි. සමහර විට ඖෂධය වෙන්න පුළුවන්, සමහර විට ක්‍රියාවලිය වෙන්න පුළුවන්, සමහර විට ප්‍රසම්පාදනය වෙන්න පුළුවන්, සමහර විට මේ තුන්ගොල්ලම එකවලා කරන එකක් වෙන්නත් පුළුවන්. අර ඉමුනෝග්ලොබුලින් ඉන්නත වගේ. ඉතින් අපි මේ මුකුත් ගැන පූර්ව වශයෙන් කියන්නේ නැහැ. නමුත් මේක බැහැර කරන්න එපා. මේක බැහැර කිරීමේ කිසිදු අයිතියක් ඔබට නැහැ. නිසා කරුණාකරලා පෙරේදා දවසේ ජාතික රෝහලට ඇතුළත් වෙලා අනපේක්ෂිතව දැඩිසත්කාරයකට යන්න වෙච්ච ඒ රෝගියා සම්බන්ධයෙන් සම්පූර්ණ වාර්තාවක් මේ රටට ලබා දෙන්න කියලා අපි අලුත් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් කාලේ ගාවට ඇවිත් ඉඳලා රුපියල් 20000ක් පැටලීමක් කියලා රාජ්‍ය පළාත් රාජ්‍ය සේවා උත්සව දෙකම දුර පළවතරේ ගැලවෙලා හිට එක් දින දැන් වැඩි කරන්න කියලා 10000ක් ආයතනයකට ඒ 10000 දෙන්න අප්‍රේල් ඉඳන්ලෝනේ එනවා ඒක ජනවාරි නම් ඉල්ලලා තමයි මම මේවා වැඩවලදී දෙන්නේ ඔබතුමාලා මේකට එකගයිද 10 දෙනවද ඉතාලම පැහැදිලිව මේ රාජ්‍ය සේවකයන්ගේ වැඩි කිරීම කියන එක සම්පූර්ණ බොරුවක් විදියට කරගෙන යන්න හදන එකක් කියලා අපිට පේන්නේ මොකද රාජ්‍ය සේවකයන්ට වැටුප් වැඩි කරාලු ජනවාරි ඉඳන් නමුත් වැටුප දෙන්නේ අප්‍රේල් ඉඳන්. ඒ කියන්නේ අප්‍රේල් ඉඳන් වැටුප දෙන්නවා කියන්නේ සමහරට මේක ඡන්ද ගුම්බුවක් වෙන්න පුළුවන්. ඒ වෙනකොට ඔක යෝජනා කරන අය රාජ්‍ය බලේ ඉන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ රාජ්‍ය සේවකයන්ට රුපියල් 10000ක වැටුප් දීලා ඒක අප්‍රේල් ඉඳන් දෙනවා කියලා
අප්‍රේල් වැඩි වෙච්ච වැටුප ගන්න නම් මට ඡන්ද දෙන්න කියලා කවුරු හරි කියන්නේ නෝවා වගේ එකක් කියලා අපිට පේනවා. ඒ නිසා කාට හරි රාජ්‍ය සේවකයන්ට වැටුප පිළි කරන්න ඕන නම් ඒක අනිවාර්යයෙන්ම ජනවාරි නම් කරන්න ඕන. ඒ ඉල්ලීමත් එක්ක අපි 100%ක් ඉන්නවා. නමුත් හෙට දවසේ වර්ධන ක්‍රියාමාර්ගයේ අපි සෞඛ්‍ය වෘත්තිකය විදිහට එකපාර්ට් එක වර්ධන ක්‍රියාමාර්ගයකට යන්න සැලසුම් කරලා නැහැ. මොකද මේ මොහොතේ අපි සෞඛ්‍ය සේවාව බේරා ගන්න කාරණා ගොඩක් තියෙනවා. නමුත් අපි මේ වර්ධන ක්‍රියාමාර්ගයට අපිට දිය හැකි සියලු සහයෝගය ලබා දෙන්නට බලාපොරොත්තු වෙනවා. දැන් ඔබතුමා කියන විදිහට දැන් ඉස්සර කලින් සෞඛ්‍ය අමාත්‍යවරයාව තමතම ප්‍රමාණය වෙනවා සෞඛ්‍ය ශේෂයෙන් ගමති විදිහට කුමන්ත්‍රණයක් දියත් වෙලා ඔහුට එල්ලෙව යම් විදිහක මේ සෞඛ්‍ය ශේෂයෙන් ගත්තේ මේ වෙලිදරව කළා. දැන් එතකොට දැන් මේ අලුත් සෞඛ්‍ය අමාත්‍යවරයා ලේකම්වරයා රැකීම සඳහා ඒවා තගවත් බලන්න කියලා යෝජනා කරනවා. මේ වගේ එක කුමන්ත්‍රණයක් නෙවෙයි කලින් සෞඛ්‍ය අමාත්‍යවරයා ඔප්පු කළා දිනවා මේ රටට හොර ඖෂධ ගෙනාවා යාගේ කාලේ කියලා. ඒ සෞඛ්‍ය අමාත්‍යවරයාගේ කාලේ හොර ඖෂධ ගෙනාවා කියලා දැන් අපි කියන්න ඕනේ නැහැ. ඒක දැන් ඒ ගෙනාවු සමාජනම පිළිගන්න. හරි. අපි ඉමුනෝග්ලොබියුලින් ඩිටෙක්ෂන් ලෙවල් එකටත් වඩා අඩු වෙයි. තියෙන ඉමුනෝග්ලොබියුලින් එන්නක් මේ රටේ රෝගීන්ට දීලා තියෙනවා. ඒක ඉමුනෝග්ලොබියුලින් නෙවෙයිලා තිබ්බේ මොනවද තිබ්බේ කියලා අපි තාම දන්නේ නැහැ. නිසා ඌට කුමන්ත්‍රණයක් කරාය කියලා කියන්න බෑ. ඒ තොරතුරු වාර්තා විච්චේව ඇත්ත කියලා තමයි අපිට කියන්න වෙන්නේ. හැබැයි ඇත්ත තොරතුරුත් වාර්තා වෙනවද නැද්ද කියන එක සමහරලාට ඒ ඇම්පියෝලාගේ ක්‍රියාකලාපයේ නිසා වැඩි දියුණු වෙන්න පුළුවන්. එහෙම එකක් දැන් නොවෙන්න හේතුවක් නැහැ. ඒ නිසා තමයි අපි මේ තොරතුරුත් ඉදරව කරන්නේ. නමුත් අපිට දැන් තියෙන ප්‍රශ්නයක් ආනේ පොඩි කාලයක් දෙන්න ඕනේ. නැහැ අපි මේක ටිකක් සානුකම්පිතව බලන්න ඕනේ. ආ දැන් ඉන්නේ මාලේ ඉන්න සභාපතිවරයා හොඳ එක්කෙනෙක්. ඒ නිසා අපි මේවා කියන්න ඕනේ නැහැ කියනවා වගේ දැනක අපි නැහැ. අපි විශ්වාස කරන්නේ විද්‍යාව, අපි විශ්වාස කරන්නේ තර්කය, අපි විශ්වාස කරන්නේ තාක්ෂණික ඇගයීම, අපි විශ්වාස කරන්නේ ටෙක්නොලොජිය. ඒ නිසා අපි කියන්නේ මේවා බැහැර කරන්න ඉස්සෙල්ලා රෝගීන්ට කුමක්ද වෙලා තියෙන්නේ කියන කාරණාව අනිවාර්යයෙන්ම අධ්‍යයනය කරන්න ඕනේ. ඒක අපි කාරණා තුනකට බෙදනවා. එකක් තමයි ප්‍රසම්පාදනයේදී මේකෙදි මොකද්ද වෙලා තියෙන්නේ, දෙක තමයි තාක්ෂණික ඇගයීම වලදී මොකද වෙලා තියෙන්නේ, තුන තමයි ප්‍රතිකාරයේදී මොකද වෙලා තියෙන්නේ, ඊළඟට ඖෂධයේ සම්බන්ධයෙන් මොකද්ද අපිට කියන්න පුළුවන්. මේ කාරණා හතරම අපි අධ්‍යයනය කරන්න ඕනේ විද්‍යාවේ. The News Reporter, වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.